ගාලු මෝතුරදි ඊයේ සිදු වූ පහරදීම සම්බන්ධයෙන් සාකච්ඡා කිරීම සඳහා වෘත්තීය සමිති නියෝජිතින් අද විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා හමු වුණා. ඒ විපක්ෂ නායක කාර්යාලයේදී අපි පැහැදිලිවම අපි වෘත්තීය සමිති බෞද්ධ සංවිධානයකට තීන්දුවක් කරන් තියනවා. මේ රටේ සියලුම දේශපාලන පක්ෂත් එක්ක කතා කරලා සියලු දේශපාලන පක්ෂත් එකග කරගෙන වහාම මේ ආණ්ඩුවේ මර්ධනයට එරෙහිව ක්‍රියාමාර්ගයකට යන්න. ඉදිරියේදීත් යුරෝපා සංගමය ඒ වගේම අන්තර්ජාතික සංවිධාන ඇතුළු සියලු සංවිධාන විශේෂයෙන් විදේශ ස්ථානාධිපති කාර්යාලය මේ සියල්ලම දැනුවත් කරමින් මේ රට තුළ අඩුම භාෂණයේ අයිතිය ජීවත් වීමේ අයිතිය අත තබමින් මේ ගේන හදන මිලිටරි පාලනයට එරෙහිව අපේ ක්‍රියාමාර්ග සියල්ලම අපි එළියෙන් කරන ක්‍රියාත්මක වෙන්ව සටන් කරනවට වැඩිය ආණ්ඩුවේ මර්ධනයට හේරුව ඒකාබද්ධ පෙරමුණක් යටතේ සටන් කරන්න තමයි මේ මූලික වශයෙන් සාකච්ඡා කරන්න ලැබුවේ. ඒක ඒ සඳහා සීලූම කොටස් ඒක රාශි කරගෙන තනි පෙරමුණක් යටතේ මින් ඉදිරියට කටයුතු කරමු කියන ස්ථාවරයට තමයි අද දින පැමිණියේ. අපි බලමුළු ටික ශක්තිමත් කරගමු. අපි හැමෝම මේ රටේ සිවිල් පුරවැසියන් හැටි. අපේ මතිමතාන්තර කුමක් වුවත් අපි මේ සර්ව ජාතික, සර්ව ආගමික, සර්ව පාර්ශවීය, සර්ව පාක්ෂික එකමුතු ඇති කරගමු. මේ එකමුතුව හරහා අපි ආණ්ඩුවට පෙන්නමු ඉදිරියට යන ආකාරය. සිද්ධිය සම්බන්ධයෙන් සාකච්ඡා කිරීම සඳහා පාර්ලිමේන්තුව කැඳවර ලෙසට සමකී ජනබලවේගයේ කතා නායකවරයාගෙන් ඉල්ලා සිටිනවා. මැර ප්‍රහර දීමට විරුද්ධව අපි පියවර කීපයකට යාමට බලාපොරොත්තු වෙනවා. සමකී ජන සන්ධානයේ හැටියට පාර්ලිමේන්තුවේ සියලු විපක්ෂයේ කණ්ඩායම් එකතු කරගෙන අපි වහාම පාර්ලිමේන්තු විවාදයක් ලබා දෙන ලෙස කතානායකතුමාගෙන් ඉල්ලීමක් කරන්න තීරණය කරලා තිබෙනවා. දෙවැනි කාරණේ තමයි මේ ප්‍රහර දීම පිළිබඳව ජාත්‍යන්තර සංවිධානවලට පැමිණිලි කරන්නත් දැන් ක්‍රියා කරමින් තිබෙනවා. අපිලා සිටුණත් මේ පිළිබඳව අපක්ෂපාතී පරීක්ෂණයක් පොලිසියත් කළ යුතුව තිබෙනවා. මේ අතර විපක්ෂ නායකවරයා හමු වූ වෘත්තීය සමිති නියෝජිතින් හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතාද හමු වුණා. ශ්‍රී ලංකා නිදහස් පක්ෂ මූලස්ථානයේදී මෙම හමුව සිදු වුණේ. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මහජන නියෝජිතින් කීප දෙනෙකුද මීටෙක්ව සිටියා. මේ ආණ්ඩුව හරිද වැරදිද කියන එක නෙවෙයි දැන් ඊයේ පාරදීම අපි සම්පූර්ණයකට එකඟ වෙන්නේ නැහැ. නමුත් ඉතින් මේ ප්‍රශ්න විසඳීම සම්බන්ධයෙන් කාටවත් මේක දවසින් දෙකෙන් කරන්න පුළුවන් දෙයක් නෙවෙයි. විශේෂයෙන් අන්තර්ජාතික සහයෝගය අරගෙන රට ප්‍රජාතන්ත්‍රවාදී ස්වභාවය රටේ ඇති කරලා එතකොට තමයි ලෝකයේ සලකන්නේ. ඉක්මනින් ව්‍යවස්ථාවේ 19 සංශෝධනය වහාම ආයුතුයි. එවැනි කරුණු එක්ක තමයි ජාත්‍යන්තර ඉදිරියේදී සලකන්නේ.